අයිබෝන් ඔයාල මේක තුළ ඉන්නේ SL ටෙප් YouTube channel එකත් එක්ක. අද කතා කරන්න යන්නේ ෆොටෝස් එඩිට් කරන්න පුළුවන් සුපිරි ඇප් එකක් ගැන. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් දන්නවා කම්පියුටර් ලැප්ටොප් එක යූස් කරලා Photoshop කියන software එකෙන් අපිට ෆොටෝස් එඩිට් කරන්න පුළුවන්. ඉතින් Photoshop එඩිට් කරන්න හරියම කම්පියුටර් එක සහ ලැප්ටොප් එක නැත්තම් ෆෝන් එකක් තියෙනවනේ. ෆෝන් එකෙන් එඩිට් කරන්න පුළුවන් සුපිරිම ඇප් එකක් තමයි මේ picsart කියන්නේ. picsart එකෙන් ඔයාලට ලස්සනට එඩිට් කරන්න පුළුවන් ෆොටෝස්. ඉතින් මේ වීඩියෝ එක විතරනේ මේ ටියුටෝරියල් ගණනාවක් කරන්න මම බලාපොරොත්තු වෙනවා මේ picsart එකෙන්. ඉතින් මේ ටියුටෝරියල් සෙට් එකේ පළවෙනි ඒ කියන්නේ එපිසෝඩ් 1 වීඩියෝ එක. ඉතින් අද බලමු කොහොමද ෆොටෝ එකක් එඩිට් කරන්න කියලා.
මෙන්න මේ විදිහට තමයි ෆොටෝ එක එඩිට් කරගන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් ෆොටෝ එක එඩිට් කරන හැටි තේරුණා ඇති කියලා. ඉතින් මේ තියෙන්නේ මේ ෆොටෝ එකේ කලින් එක. මේ තියෙන්නේ පික්සාර්ට් එකෙන් එඩිට් කරගත්තට පස්සේ ෆොටෝ එක. ඉතින් මේ විදිහට ලස්සන ෆොටෝස් එඩිට් කරන්න පුළුවන්. ඉතින් channel එකත් එක්කම එකතු වෙලා ඉන්න subscribe button එක click කරන්න. එහා පැත්තේ bell icon එක all කරලා තියාගන්න. අපි ඉස්සෙල්ට තවත් වීඩියෝ එකකින් හම්බෙමු.